Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද දවසේදී මම ඔබට තවත් ඉංග්‍රීසි කතාබහේදී, කියවීමේදී, ලිවීමේදී මේ සෑම කුසලතාවයක්ම වර්ධනය කරගන්න අවශ්‍යම වන phrase prepositions කීපයක් කියලා දෙන්න යන්නේ. සාමාන්‍ය නිපාත පදයකින් ඔබට ගොස් phrase prepositions සම්බන්ධවයි අද මම ඔබට ඉදිරිපත් කරන්නේ. මේ පාඩමත් වෙනද වගේ අවසන් වෙනකන් හොඳට බලන්න. ඔබට දෛනික කතාබහට යම් යම් දේවල් කියවද්දී තේරුම් ගන්න ඉතාමත් වැදගත් වෙන phrase prepositions කීපයක් තමයි අද ඉගෙන ගන්න. Welcome to Jayatissa Athaudahetti YouTube channel. පළවෙනි එක according to කියන්නේ යම් නියමයකට අනුව ප්‍රමාණයකට අනුව කියන එක. ඔබට පැහැදිලි වෙයි මේ උදාහරණ දෙස බැලුවම කොහොමද මේ according to කියන එක භාවිත කරන්න කියලා. මේ බලන්න. According to the Bible, man is a creation of God. According to the Bible. එතකොට according to කියන්නේ අනුව. According to the Bible කියන්නේ බයිබලයට අනුව man is a creation of God. මිනිසා දෙවියන් වහන්සේගේ නිර්මාණයකි. නැවතත් බලන්න බයිබලයට අනුව මිනිසා දෙවියන් වහන්සේගේ නිර්මාණයකි. According to the Bible, man is a creation of God. මේ බලන්න තවත් උදාහරණයක්. විනිශ්චයකරු අපරාධයේ බරපතලකමට අනුව තීන්දුව දුන්නේය. එතකොට මෙතන අනුව කියලා කියන්නේ තමයි ඒ යම් නිගමනයට අනුව කියන්නේ according to යොදාගෙන තවත් අවස්ථාවක්. The judge gave the verdict according to the seriousness of the crime. The judge ඒ තමයි වාක්‍යයේ කර්තෘ විනිශ්චයකරු gave the verdict. gave කියන්නේ දුන්නා, verdict කියන්නේ තීන්දුව. The judge gave the verdict according to the seriousness of the crime. බරපතලකමට කියනවා seriousness කියලා. seriousness of the crime කියන්නේ අපරාධයේ බරපතලකමට අනුව තීන්දුව දුන්නේ. එහෙමනම් සම්පූර්ණ වාක්‍යය නැවත බලන්න. විනිශ්චයකරු අපරාධයේ බරපතලකම අනුව තීන්දුව දුන්නේය. The judge gave the verdict according to the seriousness of the crime. හොඳයි. අපි බලමු තවත් උදාහරණයක් මේකට. මේ බලන්න. දේශගුණික තත්වයන්ට අනුව වෘක්ෂලතාදිය වෙනස් වෙයි. දේශගුණික තත්වයන්ට අනුව වෘක්ෂලතාදිය වෙනස් වෙයි. Vegetation varies according to the climatic conditions. Vegetation කියන්නේ වෘක්ෂලතාදිය. Varies කියන්නේ වෙනස් වෙනවා. Varies according to the climatic conditions. Climatic conditions කියන්නේ දේශගුණික තත්වයන්. එතකොට දේශගුණික තත්වයන්ට අනුව වෘක්ෂලතාදිය වෙනස් වෙයි. Vegetation varies according to the climatic conditions. හොඳයි, අපි බලමු ඊළඟ phrase preposition එක. By dint of. By dint of කියන්නේ යමක ආධාරයෙන්. එහෙම නැත්නම් යමක් උපයෝගී කොටගෙන කියන්නේ. By dint of යමක ආධාරයෙන්, එහෙම නැත්නම් යමක් උපයෝගී කොටගෙන. මේ බලන්න. I got the victory by dint of perseverance. මොකක්ද කියන්නේ? දැඩි උත්සාහයේ ආධාරයෙන් මම ජයග්‍රහණය ලැබීමි. ඒතකොට යමක ආධාරයෙන් කියන්නේ by dint of යෙදෙන්නේ. ඒ phrase preposition එක. මේ බලන්නකෝ වාක්‍ය හැදෙන හැටි. I got the victory. මම ලබාගත්ත. got කියන්නේ ලබාගත්ත. victory කියන්නේ ජයග්‍රහණය. I got the victory. කොහොමද ලබාගත්තේ? by dint of. by dint of කියන්නේ ආධාරයෙන්. මොකේ ආධාරයෙන්ද? of perseverance. perseverance කියන්නේ දැඩි උත්සාහය, එහෙම නැත්නම් නොපසුබට උත්සාහය. එහෙමනම් ඔන්න දැන් නැවතත් බලා ගන්න වාක්‍යය. දැඩි උත්සාහයේ, එහෙම නැත්නම් නොපසුබට උත්සාහයේ ආධාරයෙන් මම ජයග්‍රහණය ලැබීමි. I got the victory by dint of perseverance. by dint of perseverance. හොඳයි. මේ තවත් උදාහරණයක්. හොඳට බලන්න. නිතිපතා පුහුණු වූ නිසා අපි තරගය දිනුවෙමු. නිතිපතා පුහුණු වූ නිසා අපි තරගය දිනුවෙමු. We won the match by dint of regular practice. We අපි won the match. won කියන්නේ දිනුවා. The match තරගය by dint of regular practice.
නිතිපතා පුහුණු වීම නිසා. අර by dint of කියන්නේ නිසා ඒකේ හේතුවෙන් කියලා කියන්නේ. ඔන්න එහෙමනම් දෙවෙනි එකත් මතක තියාගන්න by dint of මේවා ඉංග්‍රීසි කතාබහේදී වෙන කෙනෙක් කියපු දෙයක් තේරුම් ගැනීමේදී ලියද්දිත් බෙහෙවින් ප්‍රයෝජනවත් වන නිසා හොඳින් මතක තියාගන්න භාවිත කරන්න උත්සාහ ගන්න. හොඳයි අපි යමු ඊළඟ phrase preposition එකට. මේ බලන්න. in case of කියන්නේ සිදු වුණොත් යම් මේ වගේ අවස්ථාවක් සිදු වුණොත් එහෙම නැත්නම් වෙතොත් කියලා කියන්නේ in case of කියලා කියනවා. යම් කිසි දෙයක් යම් අවස්ථාවක් සිදු වුණොත් එහෙම නැත්නම් වෙතොත් කියලා කියන්නේ. මේ බලන්නකෝ. in case of need phone me. ඕනකමක් වුණොත් මට ටෙලිෆෝන් කරන්න. මොන හරි අඩුපාඩුවක් ඕනකමක් වුණොත් මට ටෙලිෆෝන් කරන්න කියලා කියන්නේ කොහොමද? in case of need phone me. in case of need phone me. ඕනකමක් වුණොත් මට ටෙලිෆෝන් කරන්න. මේ බලන්නකෝ තවත් උදාහරණයක්. ගින්නක් ඇති වුවොත් ගිනි නිවන හමුදාව කැඳවන්න. ගින්නක් ඇති වුවොත් ගිනි නිවන හමුදාව කැඳවන්න. in case of fire send for the fire brigade. නැවතත් බලන්න. ගින්නක් ඇති වුවොත් ගිනි නිවන හමුදාව කැඳවන්න. in case of fire send for the fire brigade. මේ send for කියන්නේ කැඳවනවට. ඊළඟ එකෙන්ද බලන්න. by virtue of කියන්නේ යම් හේතුවක් නිසා එහෙම නැත්නම් කරන කොටගෙන කියන්නේ. by virtue of. මේ බලන්න. මා වෙත පවරා ඇති බලය නිසා මම ඔහු නිදහස් කරන්නට අණ කරමි. මා වෙත පවරා ඇති බලය නිසා මම ඔහුව නිදහස් කරන්නයි අණ කරමි. ඒතර අපි කියනවා by virtue of power vested in me. by virtue of the power vested in me. මා වෙත පැවරී ඇති ඒ බලතර හේතු කොටගෙන. by virtue of power vested in me I order him to be released. I order මම අණ කරනවා him ඔහුට to be released ඔහුව නිදහස් කරන ලෙස. ඒතර to be ආවහම මේක passive voice වෙනවා. මා වෙත පවරා ඇති බලය නිසා මම ඔහු නිදහස් කරන්නයි අණ කරමි. by virtue of power vested in me I order him to be released. මේ බලන්න ඊළඟ එක. ඔහුගේ දීර්ඝ කාල සේවය හේතු කොටගෙන ඔහුට හොඳ විශ්‍රාම වැටුපක් ලැබේ. ඔහුගේ දීර්ඝ කාල සේවය හේතු කොටගෙන ඔහුට හොඳ විශ්‍රාම වැටුපක් ලැබේ. He receives a nice pension. He receives a nice pension by virtue of his long service. He receives a nice pension by virtue of his long service. ඔහුගේ දීර්ඝ කාල සේවය හේතු කොටගෙන ඔහුට හොඳ විශ්‍රාම වැටුපක් ලැබේ. මේ ඊළඟ phrase preposition එක in consequence of කියන්නේ යමක ප්‍රතිඵලයක් වශයෙන් ඵල විපාකයක් වශයෙන් කියලා කියන්න. මේ බලන්න. දීර්ඝ කාලයක් අසනීප වීමේ ප්‍රතිඵලයක් වශයෙන් මට විභාගයෙන් හොඳින් සමත් වීමට නොහැකි වුණා. දීර්ඝ කාලයක් අසනීප වීමේ ප්‍රතිඵලයක් වශයෙන් මට විභාගයෙන් හොඳින් සමත් වීමට නොහැකි වුණා. In consequence of my long illness, I couldn't get through the examination well. I shall repeat that. මම නැවතත් කියවන්නම්. In consequence of my long illness, I couldn't get through the examination well. In consequence of my long illness, I couldn't get through the examination well. ඊළඟ එක බලන්න. ඇගේ රාගික හැසිරීමේ ඵල විපාක වශයෙන් ඇයට නොබැඳී ඉන්න සිදු වුණා. ඇගේ රාගික හැසිරීමේ ඵල විපාක වශයෙන් ඇයට නොබැඳී ඉන්න සිදු වුණා. රාගික ලිංගික හැසිරීමේ ඵල විපාක වශයෙන් ඇයට නොබැඳී ඉන්න සිදු වුණා. එතන මේ ඵල විපාක වශයෙන් කියන්නේ in consequence of කියලා කියන්නේ. එහෙනම් බලන්න මේ වාක්‍යයත් in consequence of her amorous behavior she had to remain unmarried. ඇගේ රාගික හැසිරීමේ ඵල විපාක වශයෙන් ඇයට නොබැඳී ඉන්න සිදු වුණා. එහෙනම් in consequence of her amorous behavior. amorous behavior කියන්නේ රාගික හැසිරීම. she had to ඇයට සිද්ධ වුණා remain unmarried. අවිවාහකව ඉන්න සිද්ධ වුණා. එහෙනම් ඊළඟ එක owing to.
Owing to කියන්නේ නිසා. යමක් හේතු කොටගෙන කියන්න. Owing to. මේ බලන්න වාක්‍යය. වැස්ස හේතු කොටගෙන තරගය කල් තැබුවේය. Owing to the rain, the match was cancelled. වැස්ස හේතු කොටගෙන තරගය අවලංගු කළේය. Owing to the rain, the match was cancelled. එහෙනම් ඊළඟ එක බලන්න. අනතුරක් හේතු කොටගෙන මට වේලාවට කලින් එන්න බැරි වුණා. අනතුරක් හේතු කොටගෙන මට වේලාවට කලින් එන්න බැරි වුණා. I couldn't get here in time owing to an accident. I couldn't මට බැරි වුණා get here මෙහෙට එන්න in time වේලාවට owing to an accident. හදිසි අනතුරක් හේතුවෙන්. එහෙම නැත්නම් හදිසි අනතුරක් හේතු කොටගෙන. මේ අවසාන phrase preposition එක ඒකත් ඔබේ දැනුමට එකතු කරගන්න. in lieu of. in lieu of යමක් වෙනුවට. in lieu of කියන්නේ යමක් වෙනුවට. බලන්න. මට ලැබිය යුතු රුපියල් 50,000 වෙනුවට මම මෝටර් බයිසිකලය බාර ගතිමි. මට ලැබිය යුතු රුපියල් 50,000 වෙනුවට මම මෝටර් බයිසිකලය බාර ගතිමි. එතකොට අපි කියනවා I accepted the motorbike in lieu of my claim of 50,000 rupees. I accepted මම බාර ගතිමි. I accepted the motorbike in lieu of my claim for 50,000 rupees. මට ලැබිය යුතු රුපියල් 50,000 වෙනුවට මම මෝටර් බයිසිකලය බාර ගතිමි. I accepted the motorbike in lieu of my claim for 50,000 rupees. මට ලැබිය යුතු රුපියල් 50,000 වෙනුවට මම මෝටර් බයිසිකලය බාර ගතිමි. හොඳයි. ඉතින් එහෙමනම් ඔන්න අද දවසේදීත් මම ඔබේ ජීවිතයට ඔබේ ඉංග්‍රීසි දැනුමට ඉතාම වැදගත් වෙන phrase prepositions කීපයක් ඉගෙනුවේ. ඉතින් මේ ආකාරයට ඔබ දන්නවා මම ඔබේ ඉංග්‍රීසි දැනුමට අවශ්‍ය සෑම දෙයකින්ම ඔබව පරිපූර්ණ කරන්න උත්සාහ කරන බව. ඉතින් එහෙමනම් අද දවසේදීත් මම සමුගන්නට මත්තෙන් ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කළේ නැත්නම් දැම්මම subscribe කරන්න. ඒ වගේම මම මේ වගේ අලුත් පාඩමක් අප්ලෝඩ් කරපු ගමන් ඒ පිළිබඳව notification එකක් ගෙන්න ගන්න bell icon එකත් click කරලා තියන්න. ඉතින් ඒකම මම ඔබෙන් ඉල්ලා සිටිනවා මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. හොඳයි අදට සමුගන්නවා ආයෙත් දවසක තවත් මේ වගේම වටිනා පාඩමක් අරගෙන ඔබ හමුවට එන්න බලාපොරොත්තු වෙන්න. Goodbye and good luck.